හරි පොඩි කාලයයි මිනිස්සුන්ට තියෙන්නේ. ඒ හින්දා ඔය ඕනෑවට වැඩිය ඉලිප්පෙන්න යන්න එපා. ඕනෑවට වැඩිය ඉදිමෙන්න යන්න එපා. ඔය බලන්න පුළුවන් තරම් මහ පොළොවෙම පය ගහලා ඉන්න. මහ පොළොවෙම. හැබැයි මේකත් මතක තියාගන්න ඕනේ. ඉදිමෙන එක ඉලිප්පෙන එක මිනිස්සුන්ගේ වැඩක්. එහෙමයි කියලා ඔය කියන්න ඕනේද? ඔය කියනව නේද අපි ඔවුන්ට ඒ කාලේ මෙහෙමයි කෙරුවේ කියලා. එහෙමනම් කියන්න එපා. උදව් කරපුවා උදව් විදිහට තියන්න. ප්‍රති උපකාර කරන එක ඒ මිනිස්සුන්ගේ වැඩක්. උපකාර කරන එක ඒක අපේ වැඩක්. හරි පොඩි කාලයයි මිනිස්සුන්ට තියෙන්නේ. ඒ හින්දා ඔය ඕනෑවට වැඩිය ඉලිප්පෙන්න යන්න.